හායි කොහොමද ඔයගොල්ලන්ට ඔන්න අදත් මගේ channel එකට ඔයගොල්ලන්ව ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ ගම් paste එකක්. අපිට ගම් paste එක හදන්න අවශ්‍ය වෙනවා බිත්තර සුදු මද, Thylose powder නැත්නම් Thylo powder, icing sugar හොඳට හලලා ගන්න ඕනේ සහ vegetable shortening. මම දැන් ඔය කරන්නේ whisk එකකින් බිත්තර සුදු මද ටික හොඳට whisk කරගන්නවා. මම ඔයගොල්ලන්ට ingredients ටික සුපුරුදු පරිදි description box එකේ දාලා තියන්නම්. හොඳට විස් කරගෙන හොඳට කියන්නේ අර ටිකක් බොබුලු එනකන් විස් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට icing sugar චුට්ට දාලා හොඳට අනා ගන්න ඕනේ. දැන් මේ ගම් paste එක අපිට කේක් එකක් cover කරන්න නම් use කරන්න බෑ. මොකද මේක ඉක්මනට මේක ගල් වෙනවා. වේලෙනවා, ගල් වෙනවා. ඉතින් මේක අපි use කරන්නේ ගොඩක්ම toppers හදන්න. දැන් මම වගේ නම් fondant එකෙන් toppers හදනවට වඩා මට හරි ලේසි ගම් paste එකෙන් toppers හදන එක. මොකද fondant එක ටිකක් flexible නේ. කියන්නේ ඒක ටිකක් වැනෙනවා එහෙම වැඩිනේ. දැන් මේක එහෙම නෑ. මේක මේ අපි හැදුවම ඒ shape එකට තියෙනවා සහ ඉක්මනට වේලෙනවා. ඉතින් එතකොට මේකෙන් වැඩ කරන සහ මේක ගොඩක් තුනී කරන්න පුළුවන්. අර flower petals එම හදන්න අර natural look එකම ගන්න පුළුවන් හොඳට. ඉතින් ඒක නිසා සහ මේක ඔයගොල්ලන්ට සෑහෙන කාලේ කියන්නේ මාස 3 4 6ක් දක්වා මේක ෆ්‍රිජ් එකේ පහළ කොටසේ තියාගන්න පුළුවන්. ඉතින් අපිට වැඩි ප්‍රමාණයක් හදාගෙන දැන් තමයි මම තයිලෝ පවුඩර් ටික එකතු කරගත්තේ. තයිලෝ පවුඩර් එකතු කරගන්නකොට චුට්ට දාගන්න ඕනේ. බලා ගන්න තයිලෝ පවුඩර් එකතු කරගන්නකොට ඒ මිශ්‍රණය ඝන වෙනවා. හරියට අනා ගන්න අමාරු වෙනවා. ඒත් ඔයගොල්ලෝ එකපාරට ඔක්කොම දැම්මොත් ඕක මික්ෂර් කරගන්නම බැරි වෙනවා. ඉතින් තයිලෝ පවුඩර් චුට්ට දාමමින් ඕක කලවම් කරගන්න. ඊට පස්සේ ඔක ඝන වුණාට පස්සේ ඔක අපි ටේබල් টොප් එකක් උඩට දාගෙන icing sugar චුට්ට දාගෙන අපි ඕක අතින් නීඩ් කරගන්නවා. දැන් icing sugar මදි කියලා තේරෙනවා නම් අර මම වැඩිපුර icing sugar අරන් තියෙන පැත්තකින් ඒකෙන් චුට්ට දාලා අපිට අනා ගන්න පුළුවන්. ඉතින් අපි ආයෙත් ගම් paste එක ගැන කතා කරොත් ගම් paste එකකින් අපිට වැඩ කරගන්න හරිම ලේසි. මේ වීඩියෝ එක පටන් ගද්දි මුලින්ම අර ඔයගොල්ලෝ දැක්කේ එලිෆන්ට් ඒ අලියාව, එතකොට ඒ hot balloon එක, ඒ basket එක ඔක්කොම හදලා තියෙන්නේ ගම් paste එකෙන්. ඒකත් එක්ක වැඩ කරන්න හරිම ලේසි. ඉතින් ඒක නිසා අපිට fondant එකට වඩා ගම් paste එක හොඳයි. ඒ කියන්නේ අපිට ඔය toppers හදන්න පාවිච්චි කරනවා නම්. ඉතින් ගොඩක් අය අහලා තියෙනවා ගම් paste recipe එක. ඒකයි මම මේ මං හදන recipe එක මං හදන විදිය පෙන්නන්නේ. ඉතින් කැමති කෙනෙකුට එක අත්හදා බලන්න පුළුවන්. අනිත් එක තව දෙයක් තමයි මේක මගේ අතින් උත් වෙච්ච වැරැද්දක්. ඒකයි මම මේක බෙදාගන්නේ. දැන් ඔය අපිට ගන්න තියෙනනේ icing sugar ගොඩක් අඩුවට ඔය brands වල නම් මට මතක නැහැ. ඔය කිලෝ 2.5ද කොයිද 7-800ට. ඉතින් මම ඇත්තටම එකපාරක් හිතුවා දැන් අපි මේ ගම් paste වගේ දේවල් කන්නේ නැහැනේ. අපි edible වුණාට අපි කේක් එක උඩ ඉතින් non edible දෙයක් තියන්න නැති නිසා ගම් paste edible කියලා ඒ කියන්නේ වුණාට අපි කන්නේ නැහැනේ කවුරුත්. ඒක නිසා කියලා මම අර ලාබෙට තියෙන icing sugar ගෙනල්ලා මම මේ ෆීල්ඩ් එකට ආපලුත උත්සාහ කරලා තියෙනවා හදන්න. ඉතින් ඒවා වලින් ඇත්තටම හදන්න බෑ. හරියට එන්නේ නැහැ පදම. ඉතින් ඒක නිසා ඒ වැරද්ද ඔයගොල්ලෝ ඒ කියන්නේ අපරාධනේ. එතකොට ඒ වියදමත් ඒකයි මම මේ මගේ එක්ස්පීරියන්ස් එක කියන්නේ. ඒ වැරද්ද කරන්න එපා. අනිවාර්යෙන් අපිට මේ ගම් paste fondant ඕන දෙයක් හදන්න හොඳ බ්‍රෑන්ඩ් එකක් පාවිච්චි කරන්න. දැන් මම නම් පාවිච්චි කරන්නේ වැඩිපුරම ඩුම් නැති වුණොත් මෝතා AB මවුරි රසාක ඔය හතරම හොඳටම හොඳයි. මට මේක මේට වඩා හොඳයි කියන්න බෑ. මට ඔය හතරම ඇත්තටම ගොඩක් හොඳයි. මට වැරදිලා නෑ ඒ හතරෙන්ම. ඉතින් අර ඒ වෙලාවේ available දේ මම ඒ හතරෙන් ගන්නවා. ඉතින් අනිවාර්යෙන් හොඳ දෙයක් use කරන්න. එතකොට මම මෙතෙන්දි පොඩි දෙයක් මතක් කරනවා. දැන් ඔය මේ ගොඩක් group වල මම දකිනවා ඔය ගොඩක් අඩුවට තියෙන icing sugar පාවිච්චි කරනවා. මොකද දැන් අපි ගණන් check කරොත්
දැන් හොඳ අයිසින් සුගර් ඔක්කොම දාලා හදන කේක් වල ගණන් උයි අඩුවෙන් දාලා හදන කේක් වල ගණන් උයි කේක් එකේ ගාන කියපු ගමන් අපිට හොයන්න පුළුවන්. එතකොට අර 7-8% අරන් හදන කේක් වලදී ඔයගොල්ලොම පොඩ්ඩක් හිතන්නකෝ කෝන් ෆ්ලා කොච්චර ගණන්ද. සීනි කිලෝ එක තොග වශයෙන් ගත්තත් 100ට 10කට 15කට අඩුවෙන් හම්බෙන්නේ නැහැනේ කාට වුණත්. එතකොට එහෙම අරන් ඒ අයිසින් සුගර් හදන්නේ මොකද? මොකද මම මේ 7-8% ගේන අයිසින් සුගර් වල රස බැලුවම ඒකෙන් එන්නේ ග්ලූකෝස් වගේ. අර කටට දැම්මම කූල් වෙලා යන්නේ ග්ලූකෝස් එක. නමුත් මේ මෝතා ඩුම්ඩුම් වගේ ඒ අයිසින් සුගර් කාලා බැලුවම එහෙම එකක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අනිවාර්යෙන් දෙකේ ක්වොලිටිස් දෙකක් තියෙනවා. ලොකු වෙනසක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ පොඩ්ඩක් හිතන්න අපිට හම්බු කරන්න ඕන නිසා අපි මිනිස්සුන්ට වහකවන්න ඕනේද? ඉතින් මං කිව්වේ මගේ අදහසක්. ඉතින් දැන් අපේ ගම්පේස්ට් එක ඔයගොල්ලන්ට පේනව නේද? පදම හොඳටම හොඳයි. ඉලාස්ටික් එකක් වගේ ඒක ඇදෙනවා. ඉතින් vegetable shortening උත් අතේ ගාගෙන තමයි මම ඒක නීඩ් කරේ. vegetable shortening අපි මේක කන්නේ නැති නිසා මේකේ පොඩි දිලිසෙන ගතියක් ගන්න සහ ඇලෙන ගතිය අඩු කරගන්න අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මේක දැන් අපි අරන් තියන්න ඕනේ ෆ්‍රිජ් එකේ හොඳට බෑග් එකක ඔතලා නැත්තම් ක්ලින් රැප් එකක ඔතලා ලන්ච් ෂීට් එකක ඔතලා අපි මේක එයාටයිට් බොක්ස් එකක දාලා ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. පැය 24කට පස්සේ පාවිච්චියට ගන්නකොට රූම් ටෙම්පරේචර් එකට ආවට පස්සේ තමයි අපි අරන් තියෙන බොක්ස් එකෙන් එළියට ගන්නෙ මේක. ඊට පස්සේ අරගෙන අවශ්‍ය ප්‍රමාණය විතරක් එළියට අරන් ඉතිරි ටික ආයෙ ෆ්‍රිජ් එකේ අරන් තියන්න. ආයෙ ගත්තාම මේ ඇලෙන ගති මුකුත් නැහැ නිකන් කෑලි කැඩලා යනවා වගේ තමයි එන්නේ. එතකොට බය වෙන්න එපා. මොකද මට එහෙම ගත්ත වෙලාවක වීඩියෝ එක මේ හදන්න බැරි වුණා මට ඒක අමතක වුණා. මම ඒක වෙන වීඩියෝ එකකින් ආයෙ ඔය මම ටොපර්ස් මොනාරි හදනකොට ඔයගොල්ලන්ට පෙන්නන්නම්. එතකොට මේක ආයෙත් මේ විදිහට නීඩ් කරලා ගත්තම ආයෙ ඉලාස්ටික් එක වගේ ඇදෙනවා. ඔයගොල්ලන්ට කලරින් මොනවා හරි දාන්න ඕන නම් මේ වෙලාවේ දාගන්න පුළුවන්. නැත්නම් ඒ අවශ්‍ය වෙලාවට දාගන්නත් පුළුවන්. මේක තව සුදු කරගන්න ඕන නම් මේකට ඔයගොල්ලන්ට වයිට් කලරින් දාගන්න පුළුවන්. මට නම් මේ කලර් එක හොඳටම ඇති. එතකොට ආයෙ නීඩ් කරනකොට අයිසින් සුගර් දාගෙන නීඩ් කරගන්න එපා. ආයෙ නීඩ් කරනකොට කෝන් ෆ්ලවර් දාලා නීඩ් කරගන්න. කෝන් ෆ්ලවර් ගොඩාක් දාන්න එපා. සාමාන්‍යයෙන් චුට්ටක් දාගත්තාම ඇති. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් අනිත් අයත් එක්කත් බෙදා ගන්න. channel එකට subscribe කරලා එකතු වෙන්න. like එකක් දාන්න, share කරන්න, අනිවාර්යෙන් comment එකක් දාන්න. ඉතින් මම ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්. shalom.